හෙලෝ යාළුවනේ, මේ ඔයගොල්ලන්ගේ SM Smart Mobile phone shop එක. හරි. අද ඔයගොල්ලන්ට ගෙනාවා ෆෝන්ස් අඩුවටම ලංකාව ඕනෑම තැනකට ඩෙලිවරි කරනවා. මගේ අතේ තියෙන ෆෝන්ස් හරි. ඔයගොල්ලන්ට ගන්න පුළුවන් රුපියල් 10,000ට Vivo Y93 4GB 64 6128 පෙන්නුවට 4GB RAM 64GB ROM එක තියෙන්නේ. රුපියල් 10,000ට දෙනවා. ලංකාවේ ඕනම තැනකට අපි ඩෙලිවරි කරනවා. හරිනේ යාළුවනේ. Y93 අද Vivo Y17 තියෙනවා අපි ගාව. රුපියල් 14,500යි. මේකට 8256 පෙන්නුවට 4128 එන්නේ යාළුවනේ. මේක ඇවිල්ලා 14,500යි. බැක් කැමරා එක ෆින්ගර් ප්‍රින්ට් ඔක්කොම තියෙනවා. බැක් කැමරා එක 16යි, ෆ්‍රන්ට් කැමරා එක 16යි. අනිත Redmi 10E මේක ඇවිල්ලා 16,200යි. 6GB RAM 128GB ROM fingerprint ඔක්කොම තියෙනවා. මිලි ඇම්පියර් බැටරිය 5000. ලංකාව ඕනම තැන අපි ඩෙලිවරි කරනවා රුපියල් 16,200. ෆෝන් එක හීරිලා මොකුත් නෑ. සුපිරි කන්ඩිෂන් එක තියෙනවා. මේ ඔක්කොම හොංකොං වලින් ඉම්පෝට් කරපු ඒවා. අනිත් එක තමයි Oppo A15s. මේක ඔයගොල්ලන්ට ගන්න පුළුවන් වෙන්නේ රුපියල් 19,500ට. ලංකාවේ ඕනම තැනකට අපි ඩෙලිවරි කරනවා. Oppo A15s 4GB RAM 128GB ROM. අනිත් එක තමයි Redmi 9A. මේක ඇවිල්ලා 14,500යි. මේක 6GB RAM 128GB ROM එකක් තියෙන්නේ. මිලි ඇම්පියර් 5000 බැටරිය. ලංකාව ඕනම තැනකට අපි ඩෙලිවරි කරනවා. අනිත් එක ඔයගොල්ලන්ට තව මොඩල් එකක් තියෙනවා Huawei Nova 3i. Huawei Nova 3i එක 6GB RAM 128GB ROM එක. හරිනේ, ෆ්‍රන්ට් කැමරා එක 24 මෙගා පික්සල්, බැක් කැමරා එක 16යි. ක්ලීන් කන්ඩිෂන් එකේ තියෙන්නේ. බලන්න හීරිලා මොකුත්ම නෑ. සුපිරිම කන්ඩිෂන්. රුපියල් මේකත් 14,500යි. අනිත් එක තමයි Oppo A31 4GB 128 8256 පෙන්නුවට මේවා තියෙන 4GB 128 මේවා ඇවිල්ලා 14,500යි. ලංකාවේ ඕන ඩෙලිවරි කරනවා අපි. අනිත් එක ඇවිල්ලා Vivo Y85 4GB RAM 64GB ROM එකක් තියෙන්නේ. Vivo Y85 fingerprint එක එන්නේ. මේක ඇවිල්ලා රුපියල් 10,000යි. මේකත්. ඔයගොල්ලෝ මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරගන්න. මම දාන අලුතින් වීඩියෝස් එහෙම එනවා. ඔයාලට නොටිෆිකේෂන් එක ඔන් කරලා තිබ්බම තමයි මම දාන වීඩියෝස් එක ඔයගොල්ලන්ට වැටෙන්නේ. හරි. SM Smart Mobile ඔයගොල්ලන් ෂොප් එකට ඇවිල්ලා ගන්නත් පුළුවන්. කාලිදාස පාර පොලිස් අධිකාරිය ඉස්සරහට ආව නම් ෂොප් එක තියෙන්නේ. ඔයාලට ඇවිල්ලා ගන්නත් පුළුවන්. නැත්නම් මම දැන් නම්බර් එකට කෝල් එකක් දීලා මගෙන් විස්තර ටික අහගන්නත් පුළුවන්. හරිනේ යාළුවනේ.